Hi lovelies. මං අද තවත් රිවිව් වීඩියෝ එකක් එක්ක තමයි ඔයගලන් එක්ක එකතු වෙලා ඉන්නේ. මේ රිවිව් වීඩියෝ එක මං ඔයගලන් එක්ක ෂෙයා කරන්න හිතුවේ මං වගේ ප්‍රොඩක්ට් එකක් දන්නේ නැතුව පර්චේස් කරන්න එපා. ඕනෑම ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්න කලින් ඒ ගැන රිවිව් එකක් බලලා ඒ ගැන දැනගෙන මිලදී ගන්න. එහෙනම් මේ ප්‍රොඩක්ට් එක ගැන වැඩි විස්තර දැනගන්න මේ වීඩියෝ එක දිගටම නරඹන්න. ඔබ සියලු දෙනාවම සාදරයෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. Subscribe කරලා නැත්නම් ආදරෙන් මතක් කරනවා මගේ Beauty by Ray channel එකට subscribe කරන්න කියලා. අද මම review කරන්න යන product එක තමයි Misumi Radiant Glow Skin Brightening Gel by Nature's Secrets. මම මේක මිලදී ගත්තේ Kiel supermarket එකෙන් රුපියල් 460ක් වුණා මිලිලීටර් 50 ටියුබ් එකක්. මේ ජෙල් එක නිෂ්පාදනය කරන්න ස්වාභාවික අමුද්‍රව්‍ය 8ක් භාවිතා කරලා තියෙනවා. මේ ස්වාභාවික අමුද්‍රව්‍ය 8ම අපේ සමට ඕනේ කරන පෝෂණය ලබා දෙනවා. එහෙනම් අපි බලමු මේ ජෙල් එක නිෂ්පාදනය කරන්න භාවිතා කරලා තියෙන මූල්‍ය අමුද්‍රව්‍ය මොනවාද කියලා. Aloe vera leaf extract. කොමාරිකා කුරුලෑ අඩු කරයි. ඒ අතර කුරුලෑ ලප කැලල් ඉවත් කිරීමටත් උපකාරී වෙයි. කොමාරිකා ශාකය ප්‍රතිඋක්ෂිකාරක වන විටමින් A, C සහ E අඩංගුයි. Tamarind pulp extract. සියඹල යුෂවල AHA අඩංගු වන නිසා සමෙහි සිදුරු අවහිර කරන අතර වයසට යන විට ඇතිවෙන ලප සහ කැලැල් අඩු කරයි. ඔබේ සම පිරිසුදුව තබා ගැනීමටත් උපකාරී වේ. ඉරමුසු එක්ස්ට්‍රැක්ට් සහ ලිකොරිෂ් එක්ස්ට්‍රැක්ට් වැල්මි සමෙහි මෙලනින් වර්ණක නිපදවීමට අවශ්‍ය එන්සයිමක් නිපදවීම වළක්වයි. අතිරික්ත මෙලනින් ඉවත් කිරීමටත් උපකාරී වෙයි. Lotus stemon extract කුරුලෑ වලට සහ සමෙහි රැලි අඩු කිරීමට සහ සම පැහැපත් කිරීමටත් උපකාරී වෙයි. Strawberry geranium extract එය වයසට යාමේ සලකුණු වලට එරෙහිව සටන් කිරීමට උපකාරී වෙයි. Tree peony root extract දීප්තිමත් සමක් ලබා දෙන අතර තෙතමනේ රඳවා තබා ගැනීමටත් සහ වයස්ගත වීම වැළැක්වීමටත් උපකාරී වෙයි. මේ Radiant Glow Skin Brightening Gel එක වඩාත් සුදුසු තෙල් සහ combination skin වලට. මම Misumi Radiant Glow cream එක හොයාගෙන ඉන්නකොට තමයි මේ ජෙල් එක දැකලා try කරලා බලන්න ඕනේ කියලා හිතුවේ. මං ගොඩක් දුරට gel type formula දේවල් වලට කැමති නැහැ. aloe gel එක විතරමයි මං දිගටම භාවිතා කරලා තියෙන්නේ. ඇත්තටම කියනවා නම් මේක ආලේප කරාට පස්සේ සමට හොඳින් උරාගෙන හොඳ velvet finish එකක් ලබා දෙනවා. නමුත් සමේ brightening වත් glow එකක්වත් ලබා දෙන්නේ නැහැ. මගේ මූණේ තියෙන කුරුලත් අඩු වුණේ නැහැ. මට නම් මේ Radiant Glow Brightening Gel එකේ results ලබා දුන්නේ නැහැ. සමේ තියෙන තෙල් පාලනය කරාට මම බලාපොරොත්තු වුණ කුරුලෑ marks අඩුවීමක් වුණේ නැහැ. මම Nature's Secrets products ගොඩක් කැමතියි. ගොඩක් රිවිව් කරලා තියෙනවා. නමුත් මේක මගේ සමට නම් ගැලපුණේ නැහැ. රිසල්ට්ස් උත් ලබා දුන්නේ නැහැ. ඒත් මං හැමදාම කියනවා වගේ අපේ සම කෙනෙක්ගෙන් තව කෙනෙකුට වෙනස් නිසා
මට හරියන්නේ නැති ප්‍රොඩක්ට් එකක් තව කෙනෙකුට හරියන්න පුළුවන්. ඔයගලන්ගේ ideas උත් කමෙන්ට් කරලා ඔක්කොමලත් එක්ක බෙදා ගන්න. මගේ වීඩියෝස් වලට කැමති නම් like and share කරන්නත් අමතක කරන්න එපා. Please subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න. එහෙනම් නැවත හමු වෙමු. Bye.